ආයිබෝවන් පුතේ දුවේ අද දවසේ මම අපේ පුතාලා දුවලාට කතා කරන්නේ තිතරමෙත YouTube නාලිකාවෙන් අද 6 වසරට අදාළ ද්‍රව මිනුම් පාඩම 16 පාඩම 16 පාඩමේ 16 දෙක අභ්‍යාසය තමයි සාකච්ඡා කරන්න යන්නේ. එහෙනම් පුතේ දුවේ අපි අද දවසේ 16 දෙක අභ්‍යාසය කතා කරනකොට 16 එක අභ්‍යාසය ඉස්සෙල්ලා අපි channel එකට දාලා තියෙනවා. ඒක බලන්න පුළුවන් අපේ පුතාලා දුවලාට. ඒ වගේම 16 දෙක අභ්‍යාසය ඊට පස්සේ බලන්න ඒක තමයි වටින්නේ. මොකද එතකොට ඔයාලට ඒක මුල ගණිත ගැටලු ටික තේරුම් ගන්න පුළුවන්. හරි. එහෙනම් පුතේ පහත සඳහන් එක් ද්‍රව ප්‍රමාණ ලීටර් වලින් දක්වන්න. හරි. පළවෙනි එක නම් 1000 මිලිලීටර්. 1000 මිලිලීටර්. ලීටර් එකක් කියන්නේ මිලිලීටර් කීයද? ලීටර් එකක් කියන්නේ මිලිලීටර් 1000යි. එහෙනම් ලීටර් වලින් දක්වන්නම් පුතේ මෙයා බෙදන්න ඕනේ කීයෙන්ද? 1000. 1000න් බෙදුවා නම් 0.3 කැපුණාම 1යි ඉතුරුනේ. එහෙනම් මෙයා ලීටර් වලින්. ලීටර් 1යි. හරි. එහෙනම් මිලිලීටර් 2000. මෙයා 2000 බෙදනවා 1000. 0.3 කැපුණා 2යි ලීටර්. තේරුණාද? 3000 මිලිලීටර්. තුන්වෙනිය නේද? 3000ත් බෙදනවා 1000. 0.3 කැපුණා කීයද? 3යි ලීටර්. හරි. හතරවෙනි එක්කෙනා 7000 ලීටර්. 7000 මිලිලීටර්. 7000 බෙදනවා කීයද? 1000. 0.3 ගියා 7යි ලීටර්. නේද? ඊට පස්සේ 10000 මිලිලීටර් බෙදනවා කෙලින්ම කීයද? 10000 බෙදනවා 1000 කැපෙනවා 10යි ලීටර්. නේද? ඔහොම තමයි සිද්ධ වෙන්නේ. හරි. හරි දෙවෙනි එකෙන්ට නම් පාද සඳහන් එක් ද්‍රව ප්‍රමාණ ලීටර් හා මිලිලීටර් වලින් දක්වන්න. ලීටර් හා මිලිලීටර් වලින් දක්වන්න. හරි බලමු ඒක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. පළවෙනි ගැටලුවට යම් 1500යි මිලිලීටර්. එහෙනම් මෙයා ලියන්න පුළුවන් කොහොමද? 1000 ධන 500. ඇයි ඒ 1000 ස්ථානයේ ගැලෙවුවා ලීටර් වලට නේද? මෙයා කියන්නේ කීයද? 1යි ලීටර්. මෙයා ඒ ආයිති වැඩක් නැහැ මාත්‍ය මිලිලීටර්ම තමයි. ලීටර් 1යි මිලිලීටර් 500යි. දෙවෙනි එක කො ගැම්මට යන්න ඕනේ. පචයන්නේ. මම දෙවෙනි එක තමයි හදලා තියෙන්නේ. මේ දෙවෙනි එක ළමයි ඈ. පළවෙනි එක 1300යි මිලිලීටර්. බලන්නකෝ වැඩි. එයත් එහෙමයි යන්නේ. 1000 ධන 300යි. හරිම ෂෝ. මෙයා කවුද? 1යි ලීටර්. ලීටර් 1යි මිලිලීටර් 300යි. හරි. තුන්වෙනියට යම්. එහෙම තමයි ඩාන් වෙනවා ඩෝන් වෙනවා නැද්ද පුතේ? එහෙම වෙනව නේද? එකපාරට මාරු වෙනව නේද? ඒක වෙනව ගණන් ගන්න හිතන්න එපා මම. 1050 මිලිලීටර්. මෙයා 1000 ධන 50. 1000 කියන්නේ කීයද? 1යි ලීටර් නේද? එහෙනම් මෙයා නිකම්ම 50යි මිලිලීටර්. ලීටර් 1යි මිලිලීටර් 50යි නේද? හතරවෙනි එක්කෙනා 3252යි මිලිලීටර්. එහෙනම් 3000 ධන 252යි 3යි ලීටර් 252යි මිලිලීටර්. ඊළඟ පස්වෙනිය නේද? පස්වෙනියට යන්න අපි මහරම පස්වෙනිය 7756යි මිලිලීටර්. එහෙනම් 7000 ධන 756යි. මෙයා කියන්නේ 7යි ලීටර් 756යි මිලිලීටර් වෙනවා නේද? ඉතිරි කියලා. ඊළඟ 3002යි මිලිලීටර්. එහෙනම් 3000 ධන 2
3යි ලීටර් 2යි මිලිලීටර් වෙනවා. බලන්න පොඩි දුන්නාට බෑ වැඩේ කචා. හරි ඊළඟ 4103යි මිලිලීටර් 4000යි ධන 103යි නේද? 4යි ලීටර් 103යි මිලිලීටර් වෙනවා. ඊළඟ 10075යි මිලිලීටර් 10075 එහෙනම් මෙයා කියන්නේ කීයද? ලීටර් 10යි. ලීටර් 10යි මිලිලීටර් 75. හරි. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි අද දවසේ අපේ 16 දෙක අභ්‍යාසයේ අවසන් වෙන්නේ පුතේ දුවේ ද්‍රව මිනුම් පාඩමේ. අපේ පුතාලා දුලට 16 3 අභ්‍යාසයේ නැරඹීමේ අවශ්‍යතාවය තියෙන අපේ දරුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න ඕනේ. මොකද ඊළඟ වීඩියෝ එන්නේ channel එක subscribe කරපු අපේ දරුවන්ට පමණයි. හරි? ඒකෙන් හැම වීඩියෝ එකක්ම ඔයාලගේ පන්ති මට්ටමේ සියලුම වීඩියෝස් බලා ගන්න අපේ පුතාලා දුරට හැකියාව තියෙනවා. දැන් අනිවාර්යෙන් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන්ම අපේ වීඩියෝස් අපි හැමදාම එවනවා අපේ පුතාලා දුරට. එහෙනම් මම අද සමුගන්නම් පුතේ දුවේ. අද සමුගන්නම් මම ආයිබෝන් පුතේ.